නැගිටිනවා. තමුසේ අදත් පරක්කුයි නේ. සර් මගේ පවුල සර්. බොරු කියන්න එපා මිනිහෝ. මං දැන් ප්‍රශ්නයක් අහනවා. උත්තර දෙන්න බැරි වුණොත් පැයක් දුවන්න ඕනේ. ආ? කාන්තාවන්ගේ පියයුරු හංසයන්ට සමාන කරලා තියෙන්නේ ඇයි? මොකද හිනා වෙන්නේ? මොකද උඹ හිනා වෙන්නේ? ඈ නැගිටපන්. මොකද? සර් සර් මොකද ඔය හූ කියන්නේ නරියද තෝ? දෙකක් කැල්ල දාලා තෝ කෙලාවට බලන්න. හරිද? මොකද මූණ දිහා බලන් ඉන්නේ? මූණේ පෙරහරක් කරනවා කියලා හිතුවද? වාඩි වෙන්න. කියනවා මිනිහෝ. ඒක සුදු නිසා. ඒක සුදු නිසා. ඇයි ඔබ කළු ඒවා දැකලම නැද්ද? ඈ? උඹලත් එක්ක හිටියම හමුදාවේ අපිත් නරක වෙනවා. කුණු හරපේ තමයි හිතන්නේ.